සිංහල එහෙම තේරෙන්නේ නැද්ද? එක් කරමු. ඉන්න දෙයියෝ. හූරේ හිප් හිප් හූරේ. ඉතින් බය වෙන්න එපා. පාර හදලා දෙන්නම් අපි පාර. ගන්න අරු. ආ මල්ලි එනවා. අනේ ගන්න නම් එපා. ආ ඔය ගාන නතර කරමු. ආ හරි හරි යන්න එපා. අන්න ඔය ගානට. හරි හරි ටේක් කරමු ටේක් කරමු හරි. ඒ ටේක් කරමු. හරි ඒ ඔතන ඔක්කොම පේනවා තව. සදියා. ඔව් කට් කට්. මීටත් මරු නේද මල්ලි? ඔයාලට සිංහල එහෙම තේරෙන්නේ නැද්ද? ආ? සිංහල තේරෙන්නේ නැද්ද? මේක මේ මේ මිනී මැරුමකට සාක්ෂි දෙන්න ඕනේද? හොඳයි. ආ හරි මට සමහර දැන් හරි දෙන්නේ මම මේ මට ගන්න මම මේ මැසේජ් එකක් දාන්නකෝ WhatsApp එකකින් මං ගන්නවා ඒ වෙලාවට. අපේ චුට්ටක් ඇතුළට යන්න. අනිත් පැත්තේ යන්න කිව්වේ. Ready stand by. බෙල්ල දාන්න බෙල්ල දාන්න උඹට දාන්න පුළුවන්. බෑ නේ. කියවලා ඉන්න මේ මෙහෙන් දෙනවා. ඉතින් ඒ ඔව් හරිද බලන්න. මං මෙතන දුන්නා. ආ එහෙනම් මම දෙන්නම්. හරි හරි. මං බලන් කිව්වා. රෙකෝඩින් ඇක්ෂන්. ඒක වන් මෝර් තව එකක්. කන්ටිනියුටි මම නෑ නෑ හරි මතකයි. උඹ දැන් නැමිලා ඉවරයි. ගියා දැක්කනේ. උඹේ ලයින් එකත් ඉවරයි. ජනේලෙ පාත් කරලා ඉඳන් ගමුකෝ. මේ ගන්න වෙනවා මුලින් ඉඳන්. හරි මේ හරි මේ පාත් වෙන තැන ඉඳන්. දෙයියෝ ඒ අපේ නංගි බලන්නද යන්නේ? දන්නේ නෑ බයින්ද දෙයියෝ බයින්ද මට දෙයියෝ. ඒක මං ඔය හරි. මස්සිනා බයින්ද බයින්ද දෙයියෝ බයින්ද දෙයියෝ. අපෝ කවුද දන්නේ අපේ නංගියෝ බලන්න යන්න කියලා මූ. හිප් හිප් හූරේ හිප් හිප් හූරේ හිප් හිප් හූරේ. ඒ කියන්නේ මස්සිනා මේ අපේ නංගියෝ බලන්න ආපු කලින් මස්සිනා එක්ස් මස්සිනා. මස්සිනා අපේ නංගියෝ බලන්න ඇවිල්ලා නංගිට බාදී ඒ ඔක්කොම කරලා නංගිට අපි වගේ වසවර්ති අයියලා අතර දෙන්නෙක් ඉන්නවා කියලා මූ නංගිට බෑ කියලා. අර තියන් එපා. අර ලයින් එක දාලා තියන් ක්ලෝස්. ආ ග්ලාස් එක හරහා ගත්තා. ඔය රුක් රුක් ආ වෙන්න පොඩ්ඩක්. පොඩ්ඩක් හිතමු මෙතනින් ගිහිල්ලා. හරි හරි ඇන්ටි බය වෙන්න එපා. පාර හදලා දෙන්නම් අපි පාර හදලා දෙන්නම්. මුගේ අවසන් කටයුතු කරලා එනකන් ඇන්ටිලා ගිහිල්ලා සනීප නැති වෙන කෑම ටිකක් හදලා තියෙනවා. ඒ ටික කාලා සතුටින් අයියේ ලොකු අයියේ චූටි අයියේ පාර හදලා දෙමු. මෙයා මේ අපි වටේ පාරෙන් යමු. අපේ එහෙම කරමු අපි වටේ පාරෙන් යමු. නෑ ලයින් එක එහෙම එකක් තිබුණා. පුතා යන ගමනක් යමු මෙතනින් ගිහිල්ලා. හරි හරි ඇන්ටි ඇන්ටි බය වෙන්න එපා. ඇන්ටිලා පාර හදලා දෙන්නම්. පාර හදලා දෙන්නම් මුගේ අවසන් ගහයි දැන් පුතාට ගහයිද නම් මන. බලන්න පෝට්‍රේට් ගහලා රෙකෝඩින් ඇක්ෂන්. එනවා. ගන්න එපා. ගන්න එපා, ගන්න. පස්සේ තාත්තනේ වෙන්නේ. නගින්න. ආ නන්දන අරු. කොහෙද තිබුණේ? යමු කියලා අවුට් වෙනවා.. හදලා දෙන්නම්. සනීප නැති වෙන කෑම ටිකක් හදලා තියෙනවා ගෙදර. ඒ ටික ගිහිල්ලා කාලා සතුටින් ලයින් එකෙන් ගමු. රෙකෝඩින් ඇක්ෂන්. ආ මල්ලි එනවා. අනේ ගන්න නම් එපා. අපේ තාත්තා කෙලින් පාර යනවා. පැත්ත ඉවරයි නේ. කාර් එකේ යවන්න එපා සවුන්ඩ් එකක් ගන්න. මොන ලයින් එක ඩබින්? සීන් එක පොඩි නෑ දැක්කම.